Achcharu, Achcharu, Abaralla Achcharu, Abaralla Achcharu. Nona, Abaralla Achcharu akkanawada? Hi foodies. අද ඔන්න මැජික් කම්පස් එකේ අලුත් වීඩියෝ එකක් අරන් එනවා. අදත් අපි සුපුරුදු පරිදි ගෙදර මොකද මේ සංචරණ සීමා කේස් එක හින්දා ඉතින් ගෙදර ඉඳන් කෑමක් හදන්නේ. හැබැයි අද නම් ඉතින් ස්පෙෂල් ඔයාලා නොදන්න මහ අමුතු කෑමක් නෙමෙයි. ඔයාලා ගෙදරදී නිතරම හදලා කාලා ඇති මේ කෑම මොනවද හදන්නේ? Abaralla Achcharu. Abaralla Achcharu හදන්නේ. හැබැයි අපි හදන්නේ Abaralla කඩෙන් ඇනලා නෙමෙයි. ගෙදර වත්තේ Abaralla ගහෙන් අතින් කඩපු Abaralla. කඩලා කඩපු ගමන් හදන Abaralla Achcharu. ඉතින් ඒක නිසා අපි මේ Abaralla Achcharu හදාගන්න වෙලාවේ අපි හිතුවා පොඩි වීඩියෝ එකක් ඔයාලට අරන් ආව නම් හොඳයි කියලා. මේ හින්දා එන්න එහෙනම් එකතු වෙන්න අපිත් එක්ක Abaralla Achcharu කන්න. කවුද Abaralla Achcharu කන්න කැමති කට්ටියනේ? ඔව් අද උස්සගෙන යන කමෙන්ට් සෙක්ෂන් එකේ. මම හිතන්නේ හැමෝම කැමති Abaralla Achcharu කන්න. ඔව්. Achcharu කන්න අකමැති කෙනෙක් නැහැ. එහෙනම් ඉතින් හදමු Abaralla Achcharu. Abaralla මල් තියෙනවා. කො? මෙදි Abaralla මලක් වගේ සුවඳ දෙන්න මගේ ජීවිතේට. ආ කියනවා නෝ. Abaralla මල සුවඳයිද? ඉවල බලන්න. සුවඳක් එනවද? නෑ දන්නේ ඈ එන්නේ නෑනේ. ඔව්. මොකද දැනෙන්නේ නැද්ද මට? ඈ ගඳ සුවඳ දැනෙන්නේ නැද්ද? මල මගුලයි. ඊට පස්සේ මෙන්න මේ සයිස් එකට Abaralla චූටි ගෙඩි. පැට්ටෝ. චූටි පැට්ටෝයි. චූටි පැට්ටෝ. පැට්ටෝ ටිකක් ලොකු වෙලා. ඒ ඇවිල්ලා පොඩි නිකන් ළමා වයසේ බට්ටෝ බට්ටෝ පැට්ටෝ බට්ටෝ ඊළඟට තියෙනවා මේ උන් නට්ටෝ මේ සයිස් එකේ. ඒ කියන්නේ මේ උන් අර ඉලන්දාරි වයසේ උන්. ඉලන්දාරි වයසේ උන් ඉන්නේ. උන් කවුද? උන් නව යෝම් වියේ. නව යෝම් වියේ උන්නේ. ඊට පස්සේ අපිට අද අච්චාරු හදන්න අපි මෙන්න මේ සයිස් උන් පැහිච්චා උන්. තරුණයෝ. පැහිච්ච තරුණ වයසේ. පැහිච්ච සීයලා. ඒ පැහිච්චාචලා සීයලාද ඒ? නෑ ඉතින් කියන්නේ පැහිච්චාච්චි කියලා පොඩි ළමයි කියන්නේ. මේ තියෙන්නේ මේක මේ බට් කරපු Abaralla ගහක්. ඒ හින්දා මෙන්න මේ සයිස් එකට තමයි අපි සාමාන්‍යයෙන් කඩන Abaralla උයන්ඩ අච්චාරු දාන්න එහෙම මේ සයිස් එකෙන් තමයි කඩන්නේ. ඒ දැන් මෙතන ගෙදර Abaralla ගහක් තිබිලත් මම දැකලා නෑනේ නිකන් යනින් එමින් ගමන් මේ Abaralla ගෙඩියක් කඩාගෙන කනෝ කට්ටිය. ඒ වෙන්නේ නෑ. මේ හරියට ආවොත් උන කඩන් කනවා ගෙඩියක්. ඉතින් අපි හිතනවානේ සාමාන්‍යයෙන් වෙන ගෙදරක Abaralla ගහක් තියෙද්දි අයි අඩේ අපේ ගෙදරත් Abaralla ගහක් හිතන්නේ ඕනම ගහක්. වෙන ගෙදරක මොකක් හරි පළතුරු ගහක් තියෙද්දි අපි හිතනවා අඩේ අපේ ගෙදර මේ වගේ ගහක් තිබ්බනම් අපි කඩාගෙන කනවනේ අම්මේ හැමතිස්සෙම මේ ගහේමයි ඉන්නේ. එහෙම හිතුවට ඇත්තටම ඉතින් එහෙම ගහක් ගෙදර තියෙද්දි ඒක එහෙම පාවිච්චි වෙන්නේ නෑනේ. ඔව්. තියෙද්දි අගයක් නෑ කියන්නේ ඒක. අන්න ඒක ළඟ තියෙද්දි අගයක් නෑ. ඔයාටත් මාව එහෙමද? ළඟ ඉන්නකොට අගයක් නැද්ද මගේ? මේ Abaralla ගැනනේ කියන්නේ. අර සින්දුවේ තියෙන එකනේ. මොකද? දුර යන්න යන්න ඔබේ සුවඳ තවත් ලං වුණා. දුර යන්න යන්න ඔබේ සුවඳ තවත් ලං වුණා. දෙහි මලක් වගේ. නෑ හරි හරි. ඒ දුර යන්න යන්න තමයි සුවඳ තව ලං වෙන්නේ. ළඟ ඉන්නකොට සුවඳ දැනෙන්නේ නෑ. ඒකනේ තව සින්දුවක් කියන්නේ. මලක සුවඳ දැනෙන්නේ මලක සුවඳ පතන්නේ. ඒ මල පරවුණු දාටයි ඔබට මාව වටින්නේ සෙනෙහස් දුක ඇවිලුණු දාටයි කියලා. ඔව් හරි. දිව ඇදගෙන කඩන්නේ. ඈත තියෙන්නේ. කො? ඉතින් මේක තව තියෙනවනේ. මේක තව තියෙනවා. මොකද්ද නේ Abaralla ගහෙන් වැහිලා කියන්නේ සම්පූර්ණයෙන්ම. මේක අස්සේ තියෙන පැහිච්ච ගෙඩි. ඔයත් නිකන් Abaralla ගහේම කෑල්ලක් වගේ දැන් නිකන්. ගහස් රින්ගන් කඩන්නේ. හැබැයි ඒක හොඳයි නේ ගහේ නැගන් කඩනවට වඩා. ගහස් රින්ගන් කඩන්න පුළුවන් වෙන විදිහට ගහ ඇදලා තියෙන එක වටිනවනේ. අන්න ඒකයි. ඔයා ගමටම අච්චාරු බෙදන්න දෙන්නේ? කී දෙනෙක් ඉන්නවද ඉතින් ගෙදර? අච්චාරු හැදුවාම හදන්න නැති වුණාම හැදුවාම කන්න කට්ටිය ඉන්නවනේ. හදන්න කට්ටිය නේතුනර නේ? ඔව්. හදන්න කට්ටිය නෑ. හැදුවම කන්න කට්ටිය ඉන්නවා. අන්න ඒකයි සීන්. ඒක ඉතින් ඕන ගෙදරක තියෙන වැඩක් නේ. වැඩි දින මේ ඔක්කොම කපලා කරලා ඉද්දී ආයි පොඩ්ඩ වෙනා මේ කොහමද? කො?
අපි බලන යාළුවන්ටත් එක්ක බෙදා හදාගෙන කන්න. ෂා ඔය තියෙන්නේ වදි තරම්. ඇතිනේ. අනිත් එක මේ ඇඹරෙල්ලා දලු කො නෑ එහෙමද? ඒ මං එක දාන් හිටියේ නෑනේ. අඹුල්. ඇඹරෙල්ලා දලු කනවා කියලා. මං කාලා නෑ. ඇඹරෙල්ලා රහම එන්නේ නේ. ඇඹරෙල්ලා රහම එන්නේ. හැබැයි දලු කඩලා කන්න ගහම අපරාධනේ කුචි ගහේ හැදෙන තියෙන කොළ ටිකනේ. කනවා. ඇඹරෙල්ලා නැති කාලෙට දලු කනවා. වතුර ටික අපරාධනේ පැලවලටම දාමුනේ. ඔව් වතුර නාස්ති කරන්න අරකයි. වතුර විතරක් දැන් ඇඹරලා ගෙඩි දාන්න එපා. ගෙඩි දාන්න. ඇඹරලා ගෙඩි කඩාගත්තා නම් ගහට ස්තුති කරන්න දැන්. ඇඹරලා ගෙඩි කඩාගත්තා නම් ගහට ස්තුති කරන්න දැන්. ස්තුති. ගහට ස්තුති කරන්න මේ හොඳ ඇඹරලා ගෙඩි ටික දුන්නට හදාගන්න කලින්. එතකොට තමයි ගහ සතුටු වෙලා තව ඇඹරලා ගෙඩි දෙන්නේ අපිට. එමුනේ. ඔව්. ඕනම ගහකින් ගෙඩියක් කඩාගත්තට පස්සේ ඒ ගහට ස්තුති කරන්න. ගහ කැමති ඒ ස්තුතිය බාර ගන්න. ගහකට උනත් ජීවිතයක් තියෙනවා දන්නවද? ඔන්න ඇඹරෙල්ලා කඩලා හොදලා අරගෙන ආවා. දැන් ඉතින් තියෙන්නේ සුද්ධ කරගන්න. ගෙඩි ඔක්කොටම දැන් ওই වැඩේ කරන්න ඕන කියලා මතක් වෙදි තමයි නේ. අන්න ඒකනේ අච්චර හදන්න කම්මැලි. අර ගෙඩි ඔක්කොටම ඉතින් ওই වැඩේ කරන්න එපා ඉතින් එකින් කරගෙන. එක ගෙඩියකට විනාඩියක් විතර ගියා කියන්නේ ඒ විනාඩිය වැඩි කිරීම අර ගෙඩි ගන්න. ගෙඩි තියෙනවා මං හිතන්නේ 40ක් විතර. පැයක් විතර ඇයි කොහොමද මේක හදන්න? මේකට ගන්නකොට චූටි පිහියක් දන්නවද? පොඩි පිහි තියෙන්නේ. ඒ පොඩි පිහියක් තමයි මේකට ඕන. පෑන් පිහි වගේ ඒවා. ඔය තියෙන්න ඕන හරියට. ගෙදරක. ගෙදරක් වුණාම ගෙදර ගෘහණිය ඉතින් ඒවා බල්ලා කරලා ඔය ගන්න ගියාම ගෙදර ස්වාමියාට කියලා ගෙන්න ගන්න දැනගන්න. ඒනවා නම් බැරිය. සැපට හදන අච්චාරුද? එන්නද ආතල් එකේ වුණ හදන්න හල් කරන වැඩේ. එන ආතල් අච්චාරු. ඔව්. කරන ඕන වැඩක් අපි ආතල් ක්‍රමයට හරව ගන්න ඕන. එතන එපා වෙන්නේ නැහැ නේ. ඒකට එපා වෙන්නේ නැහැ. නැත්නම් අර මගේ බඩුවේ දෙන්න ගත්තා. අර හිටපු ඉරියව්වට. දැන් බලන්න දැන් පොඩි සැපට ඉඳගෙන මේ වගේ සැපට හදන අච්චාරුවක් කන්න. මෙන්න තියෙනවා සුද්ධ කරලා ඉතුරු වෙච්ච ඇඹරල්ලා පොතු ටික. ඒ ටික අපි පොහොර වෙන්න එකතු කරනවා මෙන්න මේකට. මේ තියෙන්නේ පොහොර නිෂ්පාදන යන්ත්‍රය අපේ. ඔක්කොම මේ වගේ ඒවා ටික ස්වභාවික දේවල් ටික අපි මේකට එකතු කරනවා පොහොර කරගන්න. ඒවා තමයි පස්සේ මල් පැලවලට එහෙම දාන්නේ. හොදමු තව හොදමු හොදමු තව හොදමු. මුචි ඇත්තම මාත් ඒක කියන්නේ නැතුවේ. දැන් ඇවිල්ලා ඇඹරල්ලා කපන ටයිම්. මේ මදේ කපන්න බෑනේ. මදේ කියන ඇටේනේ. යට යන්නේ ලා ගෙඩිය. පොඩි කෙනෙක් කියලා තමයි තුනේ. ඒ කියන්නේ කුටි අර එහෙම පොඩි පොඩි කැලි කපන්න ඕනේ නැහැ. කිරිම එහෙම කපන්න පුළුවන් මේක. ඔව්. මම අර ඇට අර අන්තිමට අර ඉතුරු වෙන හොදිත් එක මෙහෙම ගාගෙන කන්න පුළුවන්. ඔව්. ඉතින් ඇට එන විදිහට මම මේව කපුවේ. එක හැඩයට කපන ඇඹරල්ලා. ඔයා වෙනදට නම් දැන් මම මොකක් හරි එකක් කපද්දි හැමදාම කියන එකම හැඩයකට කපන්න එක වගේ කපන්න එක. දැන් එයාම එක එක හැඩවලට කපනවා මේක. නෑ අච්චාරුවනේ. අච්චාරුව කියන්නේ එක එක හැඩවලට කපනවා කියන එකද? අච්චාරුව වලන්නේ.
ඒකනේ ඒකට අච්චාරුවක් කියන්නේ. අර දැන් කේක් හැඩයට ගිහපුවම ඕ මොන අච්චාරුවක්ද මේ කරලා තියෙන්නේ කියලා අහන්නේ මිනිස්සු. මේක අච්චාරුවක් කියන්නේ ඒකයි. ඔව්. අච්චාරුව නම හැදිච්ච හැටි ඔන්න අදව ඔයා ඉගෙන ගන්න. මම වෙලා තියෙන මෙච්චර කල් හැමදාම මොකද තියෙන අච්චාරු. වෙන වෙන කෑම කියලා හිතාගෙන හැදුවට මම අන්තිමේ හදලා තියෙන අච්චාරු. කෙනෙක් කියන්නේ අයියෝ අච්චාරුවක් කරලා නෙමෙයා. කියලා කියන්නේ අර වැඩේ නිකන් වෙනසුවාම. දැන් ඉතින් අපි මේ වැඩේ වනසනවා. හැබැයි ඒක ලේසියිනේ. ඊට පස්සේ අපි හැමදාම අච්චාරුම හදමු. කොහොමද අපේ ජීවිතත් එක්ක විදිහට අච්චාරු වන්නේ? ඒ නිසා අවුලක් නැහැ. අච්චාරුම හදමු. ඔන්න ඉතින් එක එක හැඩයට ඇඹරලා ටික ඔක්කොම කපාගෙන ඉවරයි. ඊළඟට ලුණු, විනාකිරි, ගම්බිරිස්, මිරිස් කුඩු, කැලිමිරිස්, සීනි ඔක්කොම පදමට දාලා කටට සැරට අච්චාරුව හදාගන්නයි තියෙන්නේ. ඔන්න කටට සැරට අච්චාරුව හදලා ඉවරයි. මේ සුවඳ එද්දෙත් දෙවිල්ලා ඉස්සරයි. ඔන්න තියෙනවා අච්චාරුව. අර අපි කතා වෙච්ච අච්චාරු හොද්ද පෙන්නන්නම් ඔයගලන්ට. මේ තියෙන්නේ අන්න ඒක. ඇඹරැල්ලට ටික පොඟ කන්න තියෙන අච්චාරු හොද්ද. ඔයාට බලන් ගියාම අච්චාරු වලට වඩා අච්චාරු හොද්දනේ ඕන වෙලා තියෙන්නේ. මේක වැදෙද්දි තමයි අප්පේ රහ එන්නේ ලල් එක. හොඳට තියෙනවනේ හැබැයි හොඳ පාටට තියෙනවනේ. අච්චාරු හොදි පිස්සු ටික කමෙන්ට් එකක් දාන්න යන්න. දැන් ඔයා මේක කාලි වරලා ඔය හොද්ද බොනවද? ඌ මෙන්න මම ඇම්බරැල්ලා ඇටේ මෙහෙම කරලා අරන් ගා කන්න කලින් මට මෙහෙම කෙල මෙව්ව වෙනවා කටට. ඊට පස්සේ ඉතුරු හොද්ද ටික බොනවා. බොන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ ඊට පස්සේ. ඇම්බරැල්ල ගහට ගොඩාක් ස්තුතියි. අපිට මේ රස ඇම්බරැල්ල දුන්නට. ඉතින් දිගටම මේ වගේ අපිට ඇම්බරැල්ලා දෙන්න. ඔයාට ගොඩක් ස්තුතියි මේ ඇම්බරැල්ලා හට්ටිය හැදුවට. ඒත් එක්කම ඔයාලට ගොඩක් ස්තුතියි අපේ මේ රස ඇම්බරැල්ලා අච්චාරු වීඩියෝ එක බැලුවට. එහෙනම් රස බලමු. රස බලමුනේ. මෙන්න හැන්දට අරන් ගරි පුල්ල යනවා නිකන් මේලා යනවනේ. ආතල් මරු ඇත්තටම ඉතින් අර සැරෙන් සැරේ ඇම්බරැල්ලා ගෙඩි දෙක තුනක් හදලා මේ වගේ හදලා කෑවට මෙහෙම ලොකු හට්ටියක් හදාගෙන මේ විදිහට කන පරිණතාවනේ. ඔව්. ඇයි මෙච්චර කල්ලා අපි වැඩේ කරේ නැත්තේ? අගේ නෑ. මේ ගහ මෙතනම තියාගෙන අයියනේ අපි මේ හදන් කන්නේ නැත්තේ. ඒකනේ. මෙතනින් පස්සේ මේක ආදර්ශයක් අරගෙන ඔයා දිගටම හදන්න මේ වගේ. හරිද? දැන් මේ ලොක්ඩවුන් දවස්නේ. ඔයා ගෙදරනේ කොහොමත් අඩි හරියා. හදන්න. හදලා කමු. subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝස් ටිකටම බලන්න කැමති නම් ඔයාලට පුළුවන් අපිව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. Facebook, Instagram, TikTok වලින් අපිව like කරලා follow කරලා set නොතින් තව මේ වගේ එක එක ආතල් වීඩියෝස් එහෙම බලා ගන්න පුළුවන්. ඊළඟ ඉතින් අපි ලබන සතියේත් මේ වගේම තව කෑම බීමකුත් එක්ක ආතල් වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බෙන්න එන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. අපි ආතල් එකේ ඉමු. මෙන්න ඔයගලගේ පංගුව. you